ආයුබෝවන් සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මේ වීඩියෝෙන් අපි කතා කරන්න යන්නේ methods and attributes ගැන. අපි කලින් වීඩියෝවේ කතා කරා ඔයගොල්ලන්ට මතක ඇති මේ තමයි මෙතන තියෙන attributes ටික. ඊට පස්සේ මේ තමයි method එක. දැන් අපි මෙන්න මේ ක්ලාස් එකෙන් object එකක් හැදුවාම මෙන්න මේ attributes මේ method එකයි ඒ object එකට අපිට access කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේවට අපි කියන්නේ instant method උයි instant attributes උයි කියලා. ඒ කියන්නේ අපි මේ ක්ලාස් එකට instant එකක් හැදුවාන් පස්සේ ඒකට unique විදිහට මේක වැඩ කරන. ඒ කියන්නේ දැන් අපි මේ worker 1 කියන එකේ මෙන්න මේ workers කියන එකේ මෙන්න මේ නම දීලා තියෙනවා. ඒ නමට තමයි ඊට පස්සේ මේක වැඩ කරන්නේ මේ attributes ටික. ඒ වගේම මේ method එක අපි මේවට instant method attributes කියලා කියන්නේ. අපි මෙන්න මෙතන දැන් මේ වගේ object එකක් හැදුවා. මෙන්න මේ object එකට අදාළව අපි දීලා තියෙන ටික තමයි මේ attributes වලට set වෙන්නේ. ඊළඟ object එකට අදාළ ටික තමයි ඊළඟ පාර set වෙන්නේ මේ විදිහට. එයා අපි මෙතන මේක හදාගත්තා. ඊට පස්සේ මේක හදාගත්තා. ඒ විදිහට එක එක objects වලට අනුව මේක වෙනස් වෙනවා. ඒ වගේම තමයි මේ method එකේ print වෙන ටිකත් ඒ විදිහට එක එක object එකේ දීලා තියෙන values අනුව ඒක වෙනස් වෙනවා. මෙන්න මේ each function එක ඇතුළේ define කරලා තියෙන ඕනම attribute එකක් instant attribute එකක් කියලා තමයි අපි ගන්නෙ. ඉතින් මේ instant attribute වලට අමතරව තවත් attributes වර්ග කිහිපයක්ම තියෙනවා. අපි දැන් බලමු මේ මොනවද කියලා. හරි අපි දැන් බලමු කොහොමද class level attributes හදාගන්නේ කියලා. මම මෙන්න මේ විදිහට variable එකක් හදාගන්නවා. මුලින්ම මෙන්න මේ විදිහට type කියලා human කියලා දාගන්නවා. මොකද මේ මෙතන මේ අපි දීලා තියෙන workers ලා ඔක්කොම මිනිස්සු නිසා. ඉතින් මේ අපි හදලා තියෙන instance දෙකටම පොදු දෙයක් මම මෙන්න මේ විදිහට දාගන්නවා. ඒ විදිහට මම type කියලා variable එකක් හදාගන්නවා. දැන් මේක attribute එකක්. ඒ කියන්නේ මේ class level attribute එකක්. අපි මේ class level attributes call කරන්නේ මෙන්න මේ විදිහට. මම මේ විදිහට print කියලා දාගෙන class name එක දානවා. ඊට පස්සේ equivalent dot කියලා අපි දීපු නම දාගන්නවා මේක type කියලා. මම දැන් මේක run කරලා බලනවා. එතකොට ඔයාලට පේනවා මේ විදිහට ඒකේ output එක අපිට මේ විදිහට හරියටම එනවා. හරි ඒ විදිහට මම මෙන්න මේ විදිහට worker 1 2 වලට දාගන්නවා. දැන් මේක run කරලා බලමු. ඔයාලට පේනවා ඉතින් worker 1 වලටත් ඉන්නේ ඒකමයි. worker 2 වලටත් ඉන්නේ ඒකමයි. අපි දැන් බලමු මෙන්න මේ විදිහට මේ අපි කලින් දාගත්ත workers කියන class එකෙන් අනිත් ඒවා call කරන්න පුළුවන්ද කියලා. අනිත් ඒවා කිව්වේ මෙන්න මේ init function එක ඇතුලේ තියෙන ඒවා. මම මෙන්න විදිහට මේ init function එකේ තියෙන name කියන එක call කරනවා. name කියන attribute එක. දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට error එකක් ආවා. ඒ විදිහට error එකක් එන්නේ මොකද මේක අපි init function එකේ දාලා තින්නේ. ඒක instant එකෙන් අනුව මේක වෙනස් වෙන නිසා. හරි අපි දැන් බලමු කොහොමද ඒ විදිහටම class method එකක් හදාගන්නේ කියලා. අපි දැන් මේ කලින් හදලා තියෙන method එක instant method එකක්. ඒ කියන්නේ මෙන්න මේ තියෙන මේ instance වලට වෙන වෙනම තමයි ඒක වැඩ කරන්නේ. ඒ කියන්නේ දැන් අපි මෙන්න මෙතන මේ දීලා තියෙන නමට තමයි මේක මේ මෙතන දීලා තියෙන නමයි මෙතන දීලා තියෙන නමයි වෙනස් වෙවි තමයි මේ method එක වැඩ කරන්නේ. ඒක නිසා තමයි අපි ඒකට instant method එකක් කියන්නේ. දැන් අපි බලමු කොහොමද class method එකක් හදාගන්නේ කියලා. ඒ කියන්නේ දැන් මෙන්න මේ worker 1 එකෙන් call කරත් ඉන්නේ එකම දේ. මෙන්න මේ worker 2 එකෙන් call කරත් ඉන්නේ එකම දේ. අර කලින් attribute එක හදාගත්තා වගේම ඒකට අපි මෙන්න විදිහට decorator එකක් පාවිච්චි කරනවා. මම මේ decorators කියන්නේ මොකද්ද කියලා ඉස්සරහ videos වලදී කියලා දෙන්න. මෙන්න විදිහට add කියලා දාලා ඊට පස්සේ class method කියලා අපි දාගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න විදිහට මම function එකක් හදාගන්නවා. ඒකට මම මෙන්න විදිහට group කියලා දාගන්නවා. ඒ කියන්නේ මම මේක නිකන් දාගන්නේ group කියලා ඒකට මේ function එකට නම. ඊට පස්සේ ඒක ඇතුලේ මම මෙන්න විදිහට cls කියලා දාගන්නවා. ඒ කියන්නේ මෙන්න මේ class එක කියලා. ඒ කියන්නේ අපි මේ class method එක ගන්න මෙන්න මේ class එකට කියලා. මේ cls එකෙන් කියන්නේ අපි මේ workers class එක. දැන් මම මෙන්න මේ විදිහට ඒක ඇතුළට ගිහිල්ලා return කරගන්නවා. මේ විදිහට f string එකක් දාගෙන ඉතින් මේක ඇත්තම ලොකු තේරුමක් නැහැ මම මේ type කරපු එකේ. එනකොට අපිට output එක බලා ගන්න ඕන නිසා මම මේ විදිහට type කරගන්නවා. ඉතින් මම මෙන්න මේ විදිහට මෙන්න මෙතන තියෙන මේ මෙතන මේ තියෙන attribute එක මම මෙතනින් පල්ලෙහාන් call කරගන්නවා මේ class method එකට. හරි දැන් මේක මම මෙන්න මේ පල්ලෙහාටින් ගිහිල්ලා මම මෙතන මේ විදිහට මේක අයින් කරගෙන මම අතනට දීපු නම දෙනවා මේ විදිහට group කියලා. හරි මම මේක run කරාම උගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට එනවා. මම මෙතන මේ method අපි method එකක් දැම්මම මේ විදිහට ඉස්සරහින් bracket දෙකක් දාන්න ඕනේ. මම ඒක දාගන්න. නැත්නම් අපිට මේ විදිහට unreadable value එකක් තමයි එන්නේ. හරි දැන් පේනවාදී ඔයගලන්ට මම මේ විදිහට හදාගත්ත method එක මේ විදිහට පෙන්නනවා.
ඒ වගේම අපි දැන් බලමු මේ work 1 වලටයි work 2 වලටයි දැම්මම මොකද වෙන්නේ කියලා. නම් විදිහට work 1 වලට දැම්මමත් ඒ දේම අපිට එනවා. ඒ වගේම work 2 වලට දැම්මමත් ඒ දේම අපිට එනවා. ඉතින් ඔයගලන්ට පේනවා ඉතින් අනිත් මේ අපි මෙතන හදාගත්ත instant method එක වගේ නෙමෙයි මේක වෙනස් වෙන්නේ නැහැ. ඒ විදිහට තමයි අපි class method හදාගන්නේ. දැන් අපි බලමු මෙන්න මේ workers කියන class එකෙන් අපි කලින් හදාගත්ත instant method එක call කරන්න පුළුවන්ද කියලා. ඒකේ නම වෙන්නේ මම මෙතන info කියලා දාලා තියෙන්නේ. ඒක මම මේ විදිහට run කරලා ඔයගලන්ට පේනවා ඉතින් error එකක් එනවා. මොකද මේක instant යන නිසා මේ විදිහට මේ object එකෙන් object එකකට මේක වෙනස් වෙනවා. ඒ කියන්නේ instant එකෙන් instant එකට. ඒ නිසා තමයි අපිට මේ විදිහට class level එකකින් මේක අපිට output එක ගන්න බැරි. හරි අපි දැන් බලමු තවත් method type එකක් වෙන static method ගැන. ඒකත් අපිට අර කලින් class method ගත්තා වගේම තමයි ගන්න තියෙන්නේ මේ විදිහට decorate එකක් දාලා. ඉතින් මේ static method වැඩ කරන්නේ වෙනස් විදිහකට. ඒ කියන්නේ දැන් අපි මෙන්න මෙතන මේ class method එක ගත්තාම අපි මෙතනට class එක ගත්තා. ඊට පස්සේ මෙතන self කියන එක දැම්මහම ඒකේ instant එක ගත්තා. static method එකේ එහෙම කිසිම දෙයක් ගන්නෙ නැහැ. ඒ static method එකෙන් ගන්න අපි මේ static method එක ඇතුලේ හදන variables වගේ ඒවාට විතරයි. මම ඒවා ඔයගලන්ට දැන් හදලා පෙන්නන්න. මම මුලින් මෙන්න මේ විදිහට function එකක් හදා ගන්නවා group කියලා. ඊට පස්සේ group කියන function එක ඇතුලේ මම මෙන්න මේ විදිහට parameter එකක් save කරගන්න variable එකක් හදනවා weight කියලා. මම මේකට default value එකක් දෙනවා 60යි කියලා. දැන් මෙතනදී වෙන්නේ අපි මේ පල්හැම මේ static method එක call කරලා අපි ඒකට parameter එකක් දෙන්න ඕනේ. අපි ඒකට parameter එකක් දුන්නේ නැත්නම් මෙන්න මේ default value එක මේ විදිහට මේ variable එකට save වෙනවා. දැන් මම මෙන්න මේ විදිහට return කරගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට මම දැන් string නැතුව මම format string එක පාවිච්චි කරනවා. ඒ කියන්නේ මම අර dot format කියලා ගහපු එක. මේකෙත් එච්චරම ලොකු තේරුවක් නැහැ. මම දැන් මෙන්න මෙතනට මේ විදිහට format කියලා දාගන්න. ඊට පස්සේ මම මෙතන weight කියන එක plug කරගන්න. දැන් මේක run කරලා බලමු අපිට එන output එක මොකද කියලා. මම මෙතන පල්ලෙන් ඊට කලින් මෙන්න මේ group කියන එක call කරගන්නවා. ඒකත් අපිට මේ class එකෙන්ම call කරගන්න පුළුවන්. දැන් මම මේක run කරාම ගන්න පේනවා තියෙන්නේ මෙන්න මේ විදිහට the weight of the worker is 60 කියලා නා. ඒ කියන්නේ දැන් අපි මෙතනට කිසිම parameter එකක් දැම්මේ නැහැ. දැන් මම මෙතනට මේ විදිහට parameter එකක් pass කරනවා. එතකොට ඔයාලට පේනවා තියෙන්නේ ඒ විදිහට මෙන්න මෙතන තියෙන මේ weight සමානයි 60 කියන එක override වෙලා මේ විදිහට ඒක සමානයි 50 කියලා වැටෙනවා. ඊට පස්සේ තමයි මෙතනින් අපිට මේ විදිහට print කරලා දෙන්නේ. ඒ විදිහටම අපිට work 2 work 1 වලටත් මේකම දාගන්න පුළුවන්. මම මෙන්න විදිහට work 1 කියලා දාලා ඒක print කරගත්තාම ඔයාලට පේනවා තියෙන්නේ ඒකත් එනවා. ඊට පස්සේ work 2 කියලා දාලා print කරගත්තාම ඔයාලට පේනවා තියෙන්නේ මේ විදිහට එනවා. හරි ඉතින් අපිට මේ දේවල් ටික ගැන තමයි අද වීඩියෝෙන් කතා කරන්න තියෙන්නේ. මීට වඩා තව ගොඩක් දේවල් මේ ෆන්ක්ෂන්ස් උයි ක්ලාසස් උයි පාවිච්චි කරලා අපිට හදා ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් හම්බ වෙනකන් ඕගලන්ට සුබ දවසක්.